සර් රණ්ඩුවක් වෙනවා සර්. කොහෙද ඔය? සර් නාවලපිටියේ සර්. නාවලපිටියේ කොහෙද? ආ උලපනේ. පොලිසිය අයිති වෙන්නේ කොහෙද ඔය හරියට? නාවලපිටියේ සර්. නාවලපිටියේ. ඔව් ගා ගන්නවා සර්. කවුද ගහගන්නේ? ආ ගා ගන්නේ පූසකයි බල්ලගේ තමයි ගා ගන්නෙ. ආ හා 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 හා. කොහෙද ගහගන්නේ අම්මගේ රෙද් බස්? ඔව්. ඈ බොරුව. ඔගේ කඩරා හතර හන්දි 075 588 92 44 ආයෙ ඔය ෆෝන් එකෙන් කතා කරොත් මේකට මම ඕකත් කරන ඔළුවේ තියාගෙන උසාවියට යන්න වැඩේ කරනවා. හරි? පැහැදිලිද බොරුවට? නීතියද නිදිද නිදිද දුරකථනයට ලොක් කරවලා කම්පැනි එකට කතා කරලා ඕකත් කරන උසාවියට යන්න වැඩේ කරනවා අනිත් දවසේ කතා කරොත් එimhe මෙහාට. ද නිදිද? ඇක්චුලියා. තොපේ වැරද්ද නෙමෙයි ඔය. තොපි ජාතක කරපු දෙමාපියන්ගේ වැරද්ද. ගස් ගල් වලට ජාතක කරුවාම බල්ලන්ට අර එහෙම ජාතක වුණාම ඔය වගේ මේ ජාතික මේ නාලිකාවකට කතා කරලා මේ වගේ මේ ජාතික වැදගත්කමක් තියෙන තැනකට කතා කරලා කාලේ නාස්ති කරලා කාලකණ්ණි කරන තොපේ දෙමාපියන් අවජාතක වුණාම. මොකද ඒක තමයි තොපිටත් වෙලා තියෙන්නේ. තොපේ දෙමාපියෝ හදලා තියෙන්නේ මේ බල්ලන්ට ජාතක කරලා තොපේ. තොපේ මහ එකා බල්ලෙක් වෙන්න. බලපිය තාත්තා චූ කරන්නේ කකුල ඉස්සරහද කියලා. මොකද තේරෙන්නේ නැහැ ඉංග්‍රීසි එකෙන් කියපන්. ඉංග්‍රීසියෙන් අපිට දැනගන්න ඕනේ. ඔව්. ඈ? ඔව්. You are a bloody idiot. I understand? බටනේ ගම අපිට නෑ නේද? බොරුවා. තේරෙන්නේ නෑ..